皆さん、おはようございます。今日は私たち verbs පාඩම ටිකක් මතක් කරගනිමු. ඉතින් අපි දන්නවා ක්‍රියාපද නිතරම අපිට දිනපතා කතා බහේදී අවශ්‍ය වෙනවා. ඉතින් මේ ක්‍රියාපද අපි group 3කට වෙන් කළා. අද අපි දන්න දේවල් මතක් කරගනිමු. Verbs. Japanese verbs are divided into 3 groups according to the way the words are conjugated, joined to each other. කිනකට සම්බන්ධතාවයක් තියෙනවා. ඉතින් අපි බලමු මේ ක්‍රම තුනේ වෙනස සහ ඒ ක්‍රියාපදවල අර්ථය මොකක්ද කියන එක. ඉතින් අපි example එකක් බලමු. group 1 කියන්නේ to go යනවා. group 2 එකේ to eat කනවා. group 3 එකේ to do කරනවා. එතකොට go කියන්නේ යනවා කියන එක ඉකි. ඉස්සරහට එනවා must. ඉකිමස්. කනවා තබෙරු. එහෙනම් තබෙමස්. කරනවා shimas. කරනවා එහෙනම් ඉදිරියට must shimas. එහෙනම් මේ group තුනේ I වලින් ඉවර වෙන, A වලින් ඉවර වෙන සහ shimas සහ kimas යන දෙකෙන්ම shi අකුරෙන් ඉවර වෙන ඒවා විදියට කොටස් තුනක් අපි කතා කරනවා. ඉතින් අපි බලමු පළමු වෙන group එක. ඉතින් මේ පළවෙනි group එකේදී අපි ගොඩක් verbs ක්‍රියාපද මතකද කියලා බලමු. පළවෙනි එක meet හමු වෙනවා. I must I කියන්නේ I කියන්නේ හමු වෙනවා. meet I must. be have තියෙනවා. be have කියලා කියන්නේ තියෙනවා. ජපන් භාෂාවෙන් අරිමස්. walk ඇවිදිනවා. ඇවිදිනවා කියන එක කොහොමද කියන්නේ? අරුකිමස්. අරුකිමස්. walk ඇවිදිනවා. be wrong වැරදි කියලා ජපනීස් භාෂාවෙන් කියන්නේ චිගයිමස්. චිගයිමස් කියලා කියන්නේ අපි වැරදි කියලා. be wrong. ඊළඟට අපි බලමු do one's best. හොඳටම කරනවා. කොහොමද හොඳටම කරනවා? do one best කියන්නේ ගම්බරිමස්. හොඳට කරන්න කියලා අපි ජපනීස් කෙනෙක් Tamanට කියලා යන්නේ කොහොමද? යමක් කියා දීලා ඊළඟට මේක කරගෙන යන්න කියලා ගම්බරිමස්. ඒකට කට්ටිය කියනවා සමහර වෙලාව ගම්බරි මෂෝ කියලා. ඉතින් අපි මෙතනදී ගම්බරි මස් කරන්න, හොඳට කරන්න. do one's best. next one enter ඇතුල් වෙනවා. හයිරිමස් enter ඇතුල් වෙනවා. pay ගෙවනවා. හරයිමස් එහෙනම් හරයිමස් කියලා කියන්නේ ගෙවනවා, pay කරනවා. say කියනවා. ඊමස් ජපනීස් වලින් කියන්නේ කොහොමද? ඊමස් කියලා කියන්නේ say කියනවා. go යනවා. ඉකිමස් යනවා කියලා ජපනීස් වලින් කියන්නේ ඉකිමස්. go be polite. එහෙනම් go කියන එක අපි තව විදියකට කියනවා. ඒ polite විදියට
එහෙනම් ඒක කියන්නේ irasaimasu. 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 next one. return නැවත යවනවා. kaerimasu. kaerimasu. kaerimasu කියලා කියන්නේ යම් දෙයක් රිටර්න් කරනවා, ආපසු යවනවා. යම් දෙයක් මිලදී ගන්නවා කියලා කියන්නේ buy. buy. එහෙනම් මිලදී ගන්නවා කියලා ජපනීස් භාෂාවෙන් අපි කියන්නේ කොහොමද? kaimasu. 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 take ලබා ගන්නවා. take. kakarimasu. take. දැන් මෙතෙන්දී කියලා තියෙනවා cost එකක්, time එකක්. එහෙනම් වෙලාවක් ගන්නවා කියන එක වෙන්න පුළුවන්. මුදලක් ගන්නවා කියන්නේ මුදලක් යනවා කියන එක. අපි කියනවා ගොජුවෙන් කකරිමස්තා. යෙන් 50ක් වියදම් වුණා. කකරිමස්. ගොජුවෙන් කකරිමස්. නිජුප්පුන් කකරිමස්. දැන් මේ දීලා තියෙන වැඩේට නිජුප්පුන් කකරිමස්. විනාඩි 20ක් ගත වෙනවා. ඉචිජිකං කකරිමස්. පැයක් ගත වෙනවා. කොරේවා නිහකු ගොජුවෙන් කකරිමස්තා. නිහකු ගොජුවෙන් කකරිමස්සා. යෙන් 250ක් මේකට වුණා. එහෙනම් වැය වුණා. එහෙනම් මෙන්න මේ කොස්ට් එකක්, ටයිම් එකක්. එහෙනම් ඒ වගේ වෙලා දෙයකට ගන්නා කාලයට අපි කියනවා කකරිමස්. කකරිමස්. එහෙනම් වියදමක් කොච්චර වියදමක් දරුවද කියන එකත් කකරිමස්. කොච්චර කාලයක් ගන්නවද කියන එකත් කකරිමස්. right ලියනවා. kakimas. ලියනවා. kakimas. ජපනීස් වලින් kakimas. lend. lend කරනවා. kaishimas. kaishimas. kashimas. sorry. kashimas. kashimas. lend. to lend. kashimas. next. turn off. අපි දන්නවා ස්විච් එකක් turn off නිවනවා. so ස්විච් එක keshimasu. ජපනීස් වලින් කියන්නේ කොහොමද? keshimasu. keshimasu කියලා කියන්නේ turn off. listen. අහුම්කන් දෙනවා. kikimasu. අහුම්කන් දෙනවට අපි කියන්නේ kikimasu. crowded. be crowded. ගොඩක් සෙනග ඉන්නවා. crowded. komimasu. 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 komimasu කියන්නේ be crowded. එතකොට නැවතිලා ඉන්නවා. wait. නැවතිලා ඉන්නවට අපි කියනවා wait කියලා ඉංග්‍රීසියෙන්. ජපනීස් වලින් කියන්නේ කොහොමද? නැවතිලා ඉන්නවා කියන එක wait කියන එක ජපනීස් වලින් කියන්නේ machimasu. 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 turn හැරෙනවා. turn කියන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් හැරෙනවා. ජපනීස් භාෂාවෙන් magarimasu. magarimasu. magarimasu කියලා කියන්නේ හැරෙනවා. අපි කියන කොනෝ සිංගෝරු de hidarini magatte matsugu itte yubin kakkaku arimasu. එහෙනම් ඒ විදිහට අපි ජපනීස් භාෂාව පාවිච්චි කරන්න මේ වගේ ක්‍රියාපද ඔයාලගේ ඔළුවේ තියෙන්න ඕන. අපි ඊළඟට බලමු. have, hold. mochimasu. තියනවා කියන එක. have, hold. mochimasu. have, hold. mochimasu. තියනවා. receive. ලැබෙනවා. moraimasu. tegami receive. letter receive. එහෙනම් moraimasu. receive කියන්නේ ලැබෙනවට කියන්නේ අපි ජපනීස් වලින් moraimasu. cry. nakimasu. cry. nakimasu. අඬනවා. nakimasu. drink. බොනවා. nomimasu. ජපනීස් වලින් කියන්නේ කොහමද? nomimasu. nomimasu කියන්නේ බොනවා. get on. එහෙම නැත්නම් ඒ get on කියලා කියන්නේ ඉංග්‍රීසි වලින් ඇතුල් වෙනවා. right කියන්නේ පදිනවා. පදිනවා කිව්වත්
get on ඇතුල් වෙනවා කිව්වත් norimas. norimas. norimas කියන්නේ ඇතුල් වෙනවා. ඊළඟට බලමු යවනවා. send කියන්නේ ඉංග්‍රීසි වලින් යවනවා. okurimas. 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 okurimas කියන්නේ යවනවා. push. oshimas. තල්ලු කරනවට අපි කියන්නේ oshimas. ඉවර කරනවා finish. එහෙනම් finish කරනවා කියන්නේ owarimas. owarimas. තද්දු කරනවා කිව්වා oshimas. ඉවර කරනවා කිව්වා owarimas. දන්නවා කියන්නේ මොකද්ද? අපි දන්නවා නම් ඉංග්‍රීසි භාෂාවෙන් no කියලා කියන්නේ shirimas. එහෙනම් shirimas කියලා කියන්නේ දන්නවා කියන එක. sit down. වාඩි වෙන්න. suwarimas. වාඩි වෙන්න කියලා ජපනීස් වලින් කියන්නේ suwarimas. suwarimas. ඊට පස්සේ සිගරට් එකක් වගේ බොනවා නම් අපි මොනවා හරි උරනවා නම් ස්මෝක් කියන්නේ suimas. suimas. live. live. ජීවත් වෙනවා. sumimas. sumimas. take. ගන්නවා. torimas. torimas. ගන්නවා කියලා කියන්නේ take. torimas. use කරනවා කියන්නේ පාවිච්චි කරනවා කියලා කියන්නේ skaimas. මේ කියන්නේ tsu tsukaimas. tsukaimas. skaimas. tsukaimas. ඉතින් ඒක ටික දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඇති. අමතක අයට මතක් වෙන්න ඇති. අපි යමු. arrive. ළඟා වෙනවා. arrive කියන්නේ ළඟා වෙනවා කියන එකට ජපනීස් වලින් කියන්නේ sukimas. sukimas. sukimas කියන්නේ ළඟා වෙනවා. arrive. තේරෙනවා. understand. ඒ කියන්නේ අපිට යමක් තේරෙනවා ඉංග්‍රීසි වලින් understand. ජපනීස් වලින් නම් wakarimas. wakarimas කියන ක්‍රියාපදය නිතරම අපිට අවශ්‍ය මොනවා හරි තේරෙනවා නම් wakarimas. wakarimasen තේරෙන්නේ නැහැ. mochido onegashimasu. නැවත වරක් කියා දෙන්න. sumimasen mochido onegashimasu. sumimasen වකරණයි කරා mochido onegashimasu. නමුත් අපි මෙතනදී ක්‍රියාපදය ඉගෙන ගත්තේ understand. understand තේරුණා. wakarimasu. take a break. take a break. යා ඒ කියන්නේ take a break කියන්නේ විවේකයක්. sumimas කියන්නේ to break. එතකොට අපි නිවාඩුවක් ගන්නවට කියනවා ashita yasumimasu. gofun yasumimasu. විනාඩි 15ක විවේකයක් ගන්නවා. විනාඩි 5ක gofun yasumimasu. sanjuppun yasumimasu. yasumimasu කියන්නේ විවේකයක්. to take break. read. කියවනවා. yomimasu. කියවනවා කියලා කියන්නේ ජපනීස් වලින් yomimasu. read. yomimasu. අපි ඊළඟට group දෙක A වලින් සහ E වලින් අවසන් වන ක්‍රියාපද ටික. give. give. agemasu. give දෙනවා. agemasu. දෙනවා කියලා කියන්නේ agemasu. agemasu කියන්නේ ඕපන් කරනවා, විවෘත කරනවා. agemasu. ඊට පස්සේ dekimasu කියලා කියන්නේ to able. dekimasu කරන්න පුළුවන්. to able. අපිට මේක කරන්න පුළුවන් නම් කරන්න පුළුවන් කියලා කියන්නේ කොහොමද? dekimasu. විවෘත කරන්න කියන්නේ agemasu. දෙනවා නම් මොකක් හරි agemasu. එහෙනම් agemasu, agemasu, dekimasu කියන එක ඔයාලා හරියටම තේරුම් ගන්න ඕන. අමතක වෙලා තිබුණා නම් මතකයට ගන්න ඕන. agemasu කියන්නේ යමක් දෙනවා. agemasu කියන්නේ විවෘත කරනවා, ඕපන් කරනවා. එහෙම නැත්නම් dekimasu කියන්නේ කරන්න පුළුවන්. be able කියන එක. අපි ඊළඟට බලමු be stay. imasu. imasu කියන්නේ එතන ඉන්නවා. imasu. have a seat. kakemasu. kakemasu.
have කියන එක තියෙනවා කියන එක. කකෙමස්. එතකොට සීට් එකක් වගේ එකක් තියෙනවා නම් කකෙමස්. see look watch මිමස්. බලනවා පේනවා මිමස්. show බලන්න මිසෙමස්. මිසෙමස් කියලා කියන්නේ show කියන එක. මිමස් කියන්නේ see කියන එක දකිනවා කියන එක. look මිමස්. show මිසෙමස්. Group 3 also called irregular verb. There are two types of verbs in group 3, kimas and shimas. Now we can see example. Come, kimas. Bring, motte kimas. එතකොට එනවා කියලා කියන්නේ kimas. bring කියලා අරගෙන එනවට කියන්නේ මොත්තේ කිමස්. මොත්තේ කිමස්. එතකොට එනවා කියන්නේ කිමස්. අරගෙන එනවා කියන්නේ මොකක් හරි භාණ්ඩයක්. මොත්තේ කිමස්. do shimas. do shimas. beg a favor. onegashimas. යමක් කරන්න කියලා කියනකොට අපි කියන්නේ beg a favor කියන්නේ onegashimas. study benkyou shimas. ඉතින් මං හිතන්නේ ඔයාලට ගොඩක් මේ verbs ගැන අත්‍යවශ්‍ය දේවල් මතකයට එන්න ඇති. ඉතින් මම සතිපතා නිතිපතා ජපන් භාෂාව මතක් කර ගැනීමට විවිධ දේවල් අරගෙන එනෝ. ඒ වගේම සතිපතා මම listening ප්‍රශ්නයක් හෝ දෙකක් ඔයාලා සමග සාකච්ඡා කරනවා. ඒවත් තේරුමත් එක්ක ඉතින් සවන් දීම තමයි අපිට JLPT net N5 වගේ විභාගවලදී අමාරු වෙන්නේ. ඉතින් අපිට නිතිපතා ජපන් අහන්න වෙන්නේ නැති නිසා ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් listening ප්‍රශ්නයක් අරගෙන සාකච්ඡා කරමු. ඉතින් සතිපතා ජපන් භාෂාව මතක් කර ගැනීමට ඔයාලා මාත් සමග එකතු වෙන්න, subscribe කරන්න, bell icon එක press කරන්න. එතකොට මම සමග නැවත නැවතත් අලුත් වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් ඔබ සැමට තෙරුවන් සරණයි. ජා මතා